යා ඔය ආවද ගෙදර? මොන හදන්නේ බලන්නේ? ආ මං පොඩි සෙල්ලමක් කරේ ඉතින්. <laughs> හායි කොහොමද දවස ඔයාගේ? ඒ මොකද? ඒ මොකද රවන්නේ ඔයා? ඈ? ඒ වලිද? ඈ? වලිද? මොකද කියන්නේ? ඔහොම හැපුවා තමයි. ඔව් හැපලා හපලා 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 දැම්මා. දැන් අයින් කරන්න ඉතින් ඔයා. <laughs> එක එක අයින් කරන්න. නැත්තම් මාව නාවන්න. දෙකෙන් එකයි. අම්මේ ඔයාගේ මහත්තයා මට අද හොඳටම බැන්න. ආපු ගමන්ම බැන්නා. කිසිම වැඩක් නැති දෙයකටනේ අර එළියට දාලා තිබ්බ කාපට් එකක් කෑවා කියලා. ඔයාගේ මහත්තයාට නම් මං දැන් වැඩිය කැමති නෑ. ඔයා එක්ක එයාට බනින්න. නෑ ඒක වෙන වැඩක් නෑ එයාට බනින්න. හරි. තාත්තා මට සොරි කිව්වා. සොරි කියාම මාව ළඟට ගත්තා. ඒ යන්නේ අපි මේ තනියෙන් ඉන්නකොට පොඩි.